අදත් ඔයාලව පිළිගන්නවා අපේ SL Tech සඳහා YouTube channel එකට. අද මං ඔයාලට අරන් ආවේ ඉතාමත් අඩු මුදලකට ගන්න පුළුවන් ෆාස්ට් චාර්ජර් එකක් ගැන. මේ චාර්ජර් එකේ බොක්ස් එකේ පැත්ත ගැන කතා කරොත් මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. මේ බොක්ස් එකේ පිටුපස්ස මෙන්න මේ ආකාරයෙන් සඳහන් කරලා තියෙනවා. වැඩි කතා ඕනේ නෑ. අපි එහෙනම් මේ චාර්ජර් එක අන්බොක්ස් කරලා බලමු මොන වගේද කියලා. මේ චාර්ජර් එක අන්බොක්ස් කරද්දිම අපිට මෙන්න මේ විදිහට චාර්ජින් ඩොක් එකයි චාර්ජින් කේබල් එකයි තියෙනවා. අපි දැන් චාර්ජින් ඩොක් එක එළියට ගමු. මේ චාර්ජින් ඩොක් එක ගැන කතා කරොත් සාමාන්‍ය හොඳ වේට් එකක් තියෙනවා අතට දැනෙන. මේ චාර්ජර් එකේ උඩ මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. මෙතන තියෙනවා USB 5.0 point එක. මේ චාර්ජර් එකේ පැත්තේ මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. මේ චාර්ජර් එකේ කේබල් එක ගැන කතා කරොත් කේබල් එක ඉතාමත් ක්වොලිටි ගෙවන ගානට සාධාරණයක් වෙන කේබල් එකක් තියෙනවා. මේ චාර්ජර් එකේ කේබල් එක ඉතාමත් ක්වොලිටි. මම මේක සෑහෙන දවස් පාවිච්චි කරලා තමයි ඔයගොල්ලොන්ට වීඩියෝ එකක් ගේන්නේ. මේ චාර්ජර් එක ඇත්තටම සුපිරි. ගෙවන ගානට උපරිම සාධාරණයක් වෙනවා. අදට මං එහෙනම් ගිහිල්ලා එන්නම්. ආයෙත් හම්බෙමු මේ වගේම වීඩියෝ එකකින්.